Coming boy. Huh? යා. ආ මල්ලි මල්ලි කවුද මේ? ආ මේ මෙයානේ ඔයා රට ගිහින් හිටියේ ආවද? අයියෝ ඉන්න බෑ අර වෙලා එන්නේ නවුලන්නේ නෑ. ආ ආ ආ කොල්ලෝ මොකද වෙන්නේ ජුරියා? කොල්ලෝ මම පුල්ලියා. යෝ යෝ නික. ඌ අතේ මේ පුල්ලියාද? ඒව වැඩක් නෑ ලොක්කා. ගෙනාව මං ඔයාලට චොක්කා. කනවද? රට ගිහිල්ලා ගෙනාවේ. තේරෙනවද? මේ රට බඩුද? ඈ? රට බඩු ටිකද තියෙන්නේ? මේ දෙනවා. ඒ යා ගෙනාව නම් දෙන්න බෑ. තියාගෙන ඉන්න බෑ. හකින් මොකද්ද? මේක ඇවිල්ලා මල්ලි කිරි පැකට් එකක්ද? කිරි පැකට් එකක් හොඳයි. කොරියාවේ ඇපල් වලින් හදපු හකින් පාට්. හකින් පාට්. අඩේ. කොරියන් අකුරු ගහලා තියෙන්නේ නේ. නේ? කොරියන් අකුරු ගහලා තියෙන්නේ. චීනනේ. හරි හරි. තව මොනවද තියෙන්නේ? ඊළඟට මල්ලිට අපහ පින්න ආස නම්. ඔව් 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 ඔව්. මෙන්න ගෙනාවා. ආ චුවින් ගම් යන්නේ. අපතෑගි මේක නම් ඈ ගොඩක් තියෙනවද මේකේ? මේක තමයි මල්ලි කොරියාවේ තියෙන රසම එක. ඒකත් කොරියන් අකුරු ගහලා තියෙන්නේ. කොටම එක රසම එක. මේක පිටතින් දුඹුරු පාටයි ඇතුලෙන් නිල් පාටයි. ආ නියමයි. නිල් පාටද ඇතුළ? ඒ රහයි තියෙන්නේ. මල්ලිට මම මේක මගේ අතින්ම හදලා දෙන්නම්. අන්න. මල්ලි ගිහලා කෝප්පයක් අරන් එනවකෝ මල්ලි. කෝප්පයක් ඕනේ හදලා දෙනවද දැන්? ඔයා දන්නවද හදන්නේ? දෙන්නම් මං කිව්වනේ. රටේ ඉඳන් ඇයි ආවේ ඇහුවනේ. දෙන්නම්. අයියේ මේ ගෙනාව එනවා හදලා දෙනවකෝ. මේ ඉක්මනට හදලා දෙනවා. දෙන්නම්. අද මම පප්පලට ඇඳෙනට යමන මගේ එක අර මම බඩ යන්න දානවා අද මම නිල් එකට. බින්දුවක් මදි දෙකක්ම දාමු. ටන් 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 දෙන්නම් අද මම අර ඉන්ස්ටන්ට් කොෆි. චයිනා චීන කොරියා. ආ චායි කොෆි බ්‍රෝ. මල්ලියා මෙන්න ඔය කෝපි එක මල්ලියා ගන්න මල්ලියා. මීට රස. සුපිරි පරි ඉතිරි. නිල් පාට කෝපි අර නිල් පාට කෝපි කොහෙද ස්ටාර්බක්ස්ද? මයිලෝ දැම්මද? මයිලෝ දැම්මද? මල්ලියා බීලා බලන්නකෝ. අඩේ නිල් පාට කෝපි ගන්නේ රට කෝපි නෙමෙයි අනේ. ගණන්ද මෙයා? අර නිල් පාට කෝපියක් බීලා නෑ බං එහෙම. බීලා බලන්නකෝ. ඔන්නද? රස ඉතින්. මේ අවුලක් නෑ නේ නේ. හොඳයි. මොනවා මොනවා මමනේ දුන්නේ බ්‍රෝ. අර යා ඒක. මොකද හිනා යන්නේ? මොකද බීම මොකද්ද තියෙන්නේ? දෙන්නම් සුපිරි බීම ජූස්ද තියෙන්නේ? ජූස් තියෙන්නේ ජූස්. ආ ජූස් වලට ආසයි නේද මල්ලි? කෙලින්ම ආයේ අර ජූස් යන්නේ අපි කෙලින්ම ආයේ නෑ. ඇපල් ජූස් සුද්දා. ජූස් නේ. බඩ මල්ලියා. අඩේ ජූස් යන්නේ. හලාගත්තා. දැක්කම නේ. ඔයාට ෂුවර්ද මේ කොරියන් කියලා? කොරියන් තමයි සුද්දා. මේ ඇපල් නේ තියෙන්නේ. ඇයි මල්ලි කොරියාවේ ඇපල් නැද්ද? මේක නිකන් ඇපල් ජූස් රහම තමයි එන්නේ අයියේ. ඒ ජූස් එක පොඩ්ඩක් මේ බුන්දා වැඩි නේ. බීලා බලන්න ආස හිතේ. මල්ලි මේ ඔය ටිකක් කමුකෝ. මේ මොනවාද ඒ තව ගවක් ගවක් නිල් පාටද ඒකත්? චොකලට් එකක්ද? ඔව් ඔයාට දිගේව දෙන්න කන්න ඒ මල්ලි. මොකද්ද මේ මොකද්ද ඒ චොකලට් බිස්කට් එකක්ද ඒ? කන්න. කොහොමද රස? ඔව් ඈ. ඒ මැද්දේ මොනවද දාලා තියෙන්නේ? සුපිරි චොකලට් මල්ලියා. කොරියා චොකලට්. කොරියන් බඩු වලින් මම මැද්දට දාලා තියෙන චොකලට් එක යන්නේ. ඒ අපේ උන්ට මේවා හදන්න බෑ නේ බං. ඒකනේ. හදන්න හැකියාව තියෙන්න ඕන බ්‍රෝ. මේක ඇදුවත් අපේ කොල්ලෙක් කොරියාවේ ඉන්න. I don't understand what's been on my mind lately.